ඔයාලට ඉස්සෙල්ලා මේ වීඩියෝ එක හදාගන්න තැලින් කරන්න තියෙන්නේ description එකේ උඩම තියෙනවා Capcut template link කියලා. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මේ use template in Capcut කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාව ටික වෙලාවකින් template එකට වැටේ. ඉතින් ඔන්න මාත් දැන් template එකට වැටෙනවා. ඔයාලට තියෙන මේ use template එක ගැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ next කියන එක දෙන්න. හරි ඔයාලට දැන් තියෙන්නේ උඩ export කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ export without watermark කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට save වෙනවා. ඊට පස්සේ මේ ඔයා දැන් මේ යන එකෙන් back වෙලා ඔක්කොම ටික අයින් කරලා දාන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ මේකට song එක add කරගන්න. ඉතින් මම ඒකට description එකේ දාලා දෙනවා ඒ song එකේ link එක. ඔයා ඉස්සෙල්ලා මේක download කරගන්න. ඉතින් ඒ download කරගන්න කිව්ව song එක දාගන්න අපි Capcut application එකට යන්න ඕනේ. ඊට පස්සේ new project කියන එක ක්ලික් කරන්න. ඉතින් අපි හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා add කියන එක දෙන්න. හරි මේ විදිහට add වෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක අගට ගිහිල්ලා end එක මේ විදිහට ක්ලික් කරලා delete කරලා දාන්න. ඉතින් අපි දැන් මේකේ original sound එක අඩු කරගමු. ඒකට ඔයා වීඩියෝ එකට එකපාරක් ක්ලික් කරලා මේ volume කියන එක ක්ලික් කරලා බිඳුවරම දාලා හරි ලකුණ දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ song එක add කරගන්න. ඉතින් ඔයා මෙතනින් add song වලට ගිහලා song වලට යන්න. ඊට පස්සේ මේ පෙන්නන icon එක ක්ලික් කරලා from device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන search bar එකේ DLK 16 කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නයි මේ වගේ song එක. ඉතින් ඔයා මේ plus ලකුණ ක්ලික් කරලා song එක add කරගන්න. හරි. ඉතින් අපි දැන් වීඩියෝ එක හදලා ඉවරයි. උඩින් ඔයා උඩ export කියලා icon එකක් තියෙනවා නිකන් ඉරක් වගේ. ඒක ක්ලික් කරලා export කරගන්න. ඉතින් අද වීඩියෝ මෙච්චරයි. සුබ දවසක් ඔයගලන්ට.